පුහුල් කිරිය හදාගන්න අවශ්‍ය කරන අමුද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා පුහුල් කිලෝ 1ක්, පොල් කිරි මිලිලිටර් 800ක්, සුදු කැකුළු හාල් පිටි ග්‍රෑම් 400ක්, සීනි ග්‍රෑම් 400ක්. කැමති නම් සුදු සීනි ගන්න පුළුවන්. මම රතු සීනි ගන්නෙ. හීනියට කපාගත්ත කජු ටිකක්, කජු ග්‍රෑම් 50ක් විතර. ඒ වගේම වියල මිදි ග්‍රෑම් 50ක්. ලුණු තේ හැන්දා වෙනසාල් කරල් 6ක්. දැන් මම මුලින්ම කරන්නේ පුහුල් ගෙඩිය කපා ගන්න එක. මේ තියෙන්නේ මම සිහින්ව කපාගත්ත පුහුල් ටික. මේ ටික දැන් මම බ්ලෙන්ඩ් කරනවා. බ්ලෙන්ඩර් එකක් නැත්තම් ඔයගලන්ට පුළුවන් වංගෙඩි ටික දාලා කොටලා ගන්න. මේ තියෙන්නේ මම බ්ලෙන්ඩ් කරගත්ත පුහුල් ටික. දැන් මම මේක මගේ භාජනයට දාගන්නවා. මේක හදන්න ගන්නකොට අධි ගණකම භාජනයක් ගන්න. මොකද නැත්නම් අඩිය යන්න පුළුවන්. විතර පොඩක් අඩිය තියාගන්න. මගේ මුල් ටික තමයි මේක දාගන්නවා. දැන් මම එන්සාල් ටික වංගෙඩියට දාලා කොටා ගන්නවා. දැන් සීන් ටික දී වෙලා තියෙන්නේ. මම පිටි ටිකින් ටික එකතු කර ගන්නවා. ටික ටික දා ගන්න ඕන දිය වෙන කැටි නැති වෙනකන් මේ විදිහට කවලම් කර ගන්න. දැන් මේ පොහොල් ටික විනාඩි 15ක් තැඹිලා තියෙන්නේ. දැන් මේ වෙලාවට තමයි අපි මේ කවලම් කරගත්ත පොල් කිරි සීනි ඇඩ් කරන්න. දැන් මෙන්න මේ පදෙමෙදි තමයි අපි කජු ටික දාගන්න ඕනේ. මුද්‍රක්ස් පළක් ටිකක් දාගමු. හොඳට හැඳි ගා ගන්න ඕනේ. එන්සාල් ටිකක් දාමු. අඩිය අල්ලන්න දෙන්න එපා. මේ වගේ හොඳට හැඳි ගන්න. ලිපේ ගින්දර හොඳට මට්ටමට තියාගන්න.
දැන් මේ වෙලාවේදී ට්‍රේ එකක් ලෑස්ති කර ගන්න ඕන. පොල් තෙල් නැත්නම් බටර් ටිකක් හොඳට මේ ට්‍රේ එකේ තවර ගන්න. මම ගන්න මේ වගේ ඩිෂ් එකක්. දැන් මේ බලන්න අපේ දෙක හොඳට ඇඩ් වෙනවා අඩියල්ලක් නැහැ. මේ වගේ ටිකෙන් බා ගන්නවා. හදාගත්ත කුරුළු කිරියක් ඇත්තම ගොඩාක් රසයි. අපි හැමෝටම ගොඩාක් සොෆ්ට්. කිසිම වෙනසක් නැහැ.